අයිබෝන් වල හැමෝටම මේ අද ඉතින් මම කතා කරන්න හිතුවා PFR ගැන. එතකොට PFR කියන්නේ මොකක්ද? ඒවා යොදාගන්නේ කොහෙටද කියලා අපි කතා කරමු. හරි යාළුවනේ. ඉතින් මේක තමයි PFR එක. අපි බලමු. කන ලොක් එක තියෙනවා. එතකොට මේක තමයි PFR එක. මේකේ මොඩල් නම්බරය MG53BH තමයි මේකේ මොඩල් නම්බරය. මේක ගැන කිව්වොත් ඇත්තටම PFR එක කියන්නේ මොකද්ද? PFR එක කියන්නේ phase failure relay. ඇත්තටම PFR එක යොදන්නේ අපි හිතමු පැනල් බෝඩ් එකේ හෝ සර්කිට් පරිපථයක ආරක්ෂාවට. එතකොට මේකෙන් වෙන්නේ මෙහෙම කියන්නම්. මේකේ phase තුන දෙනවා. L1, L2, L3. මෙතන තියෙන relay output එක. relay output channel දෙකක් තියෙනවා. normally open point එකයි, normally close point එකයි, common එකයි. ආයි normally open point එකයි, normally close point එකයි, open එකයි. එතකොට මේකෙන් අපි UVT coil එකක් කරා supply එකක් දීලා මේ MCCB එක off කරගන්න එක තමයි කරන්නේ. ප්‍රධානයෙන්ම ඊට වඩා තව අමතර දේවල් කරන්න පුළුවන්. මේක ගැන කිව්වොත් මෙතන power ආවහම මෙතන L1, L2, L3 power එක ආවම මෙතන indicate කොළ පාට indicator on වෙනවා. ඊට පස්සේ තව indicator තුනක් තියෙනවා red color පාටින්. මේක පත් වෙනවා නම් under voltage, මේක over voltage. ඒතර under voltage කියන්නේ voltage එක අඩු වුණාම ඔපරේට් වෙන්නේ නැහැ. ඒතර මේ අඳුර ගන්න voltage එක අඩුයි. ඒතර මෙතන relay point එක open නම් close කරලා දානවා, close point එක open කරලා දානවා. මෙතන over voltage. over voltage කියන්නේ අපි හිතමු volt 400ක් නේ මේකේ input voltage එක. මේ voltage 400ට වඩා 450 470 ඔහොම වැඩි වුණොත් කියලා. ඒතර මෙතන ඔපරේට් වෙලා මේ රෙඩ් කලර් බල්බ් එක පත් වෙලා මෙතනින් ඩිස්කනෙක්ට් කරනවා පරිපථය. එතකොට මේකේ බ්ලින්ක් වෙනවා නම් මෙතන ලයිට් එක බ්ලින්ක් වෙනවා කියන්නේ ෆේස් එක අසමාන වෙනවා. මෙතන බ්ලින්ක් වෙනවා. මේක කන්ටිනියස් ඔන් වෙලා තියෙනවා නම් පෙන් කියන්නේ ෆේස් මේ මාරු වෙලා කියලා. එතකොට මෙතන තව ප්‍රීසෙට් තුනක් තියෙනවා. එතකොට මේකේ තියෙන්නේ අන්ඩර් වෝල්ට් එක වෙනස් කරගන්න එක මේ පර්සන්ටේජ් එකක් විදිහට තියෙන්නේ. මේක ඕවර් වෝල්ටේජ්. එතකොට මේක තියෙන්නේ on delay time එක. ඒ කියන්නේ යාළුවනේ දැන් මේකේ අපි හිතමු supply එනවා. මෙතන supply L1, L2, L3 ආවට පස්සේ මේ relay එක on කරන්න on delay time එකක් තියෙනවා. ඒ time එක තමයි මෙතන වෙනස් කරන් තියෙන්නේ. ඒ කියන්නේ අපි හිතමු තප්පර 3ක් දැම්ම කියලා. අපි මෙතනින් UVT coil එකට මේ wiring කරනවා. එතකොට තප්පර 3කින් තමයි UVT coil එකට supply එක යන්නේ. අපි මෙතන තප්පර 9 වගේ දැම්මත් UVT coil එක තප්පර 9කින් තමයි supply එක යන්නේ. දැන් සමහරක් වෙලාවට ඔය ලයිට් එනවා යනවා තව තප්පර 2ක් එනවා ආයෙ තප්පරයක් යනවා ඔහොම එනවනේ. ඒතර මේකෙන් එක නවත්ත ගන්න පුළුවන්. ඒතර මේ තප්පර 3ක් විතර තිබ්බොත් තප්පර 3ක් ලයිට් ඇවිල්ලා කරන්ට් එක ඇවිල්ලා ෆේස් 3 ඇවිල්ලා තප්පර 9කින් තප්පර 3ක් තියාගෙන තමයි මෙතන රිලේ එක ඔපරේට් වෙලා ඒ UVT coil එක supply එක යන්නේ. අපි මේකේ ඇතුලේ තියෙන්නේ පොඩි ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් සර්කිට් එකක් කිව්වොත් ඉවරදී. ඒතර අඳුර ගන්නවා ෆේස් 3 සමානද අසමානද කියලා. එතකොට ඒ එන සිග්නල් ඒ අඳුරගෙන එයා වෝල්ටේජ් එක හරිනම් ඔක්කොම හරිනම් මෙතන ඇතුලේ තියෙන රිලේ පොයින්ට් එකක් මේ ක්‍රියා කරන එක තමයි කරන්නේ. එතකොට මෙතන අපිට අදාළ විදිහට පැනල් බෝඩ් එකේ වයරින් එක කරගන්න විදිය තමයි වයරින් එක කරගන්න ඕන. ඉස්සර මම පෙන්නන්නම් ඊළඟ වීඩියෝ එකකින් මේ PFR එක කොහොමද වයරින් කරගන්නේ කියලා. අපි මේකේ ගැන කතා කරොත් තව අපි මේක ගලවගෙන බලමු. මොකක්ද ඇතුලේ තියෙන්නේ කියලා. මම කියවනේ මේකේ සර්කිට් එකක් තියෙනවා කියලා. අපි බලමු කොයි වගේද කියලා.
තමයි සර්කිට් එක. මේ තියෙන රිලේ එක. දැන් මෙතනින් එන ෆේස් තුන අයිඩෙන්ටිෆයි කරගන්න මේ සර්කිට් එකෙන්. හරි දැන් වෝල්ටේජ් 400ක් හරි නැත්නම් අන්ඩර් වෝල්ටේජ් ආවොත් වෝල්ටේජ් 400 වඩා අඩුයි. එතකොට ඒන data එක අනුව තමයි මෙතන රිලේ එක ඔපරේට් කරන්නේ. මේ තනි රිලේ එකක් තියෙන්නේ. තනි රිලේ එකක් වුණාට ඒකේ channel දෙකක් තියෙනවා. normally open point එකයි normally close point එකයි common එක. normally open point එකයි normally close point එකයි common එකයි. ඒක තමයි සර්කිට් එක. මං හිතනවා PFR එක දැක්කට ඒක ඇතුළට දැකලා නැතුව ඇති කියලා කවුරුත්. මෙතන ප්‍රීසෙට් තුනක් තියෙනවා. එච්චරයි මේක ලොකු දෙයක් නෑ. ඉතින් මේ අපි ඉස්සරහට කතා කරමුකෝ මේකේ වයරින් කරගන්න එක කොහොමද කියලා. අදට එච්චරයි මගේ යාළුවනේ. ඉතින් වීඩියෝ එක නරඹුවට හැමෝටම thank you. ඉස්සරහට අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. හැමෝටම සුබ දවසක්.